අපි ඇයි මේ 125 කෝටාවක් ලබා ගත්තේ අවුරුදු 20ක් විතර අරගලයක් කරලා ඒ හේතුව තමයි ලෝකේ රටවල් අතරින් 190ක සමීක්ෂණයක් කළ බල්ලා අපිට තේරුණා අතවශ්‍යම ලෝක සංවිධාන තමයි කිව්වේ ශ්‍රී ලංකාව තිබුණේ 180 වෙනි ස්ථානයේ කියලා කාන්තා නියෝජනය සම්බන්ධ එතකොට ඒ කියන්නේ රටවල් 190ක 180 වෙනි ස්ථානයේ ලබාගෙන තියෙන ලංකාව කාන්තා නියෝජනය සම්බන්ධව පාර්ලිමේන්තුව තුල ඒ වගේම පළාත් සභාවල කාන්තා නියෝජනය තිබෙන 104යි ප්‍රාදේශීය සභා පළ අනිකුත් සභාවල ඒ කියන්නේ ප්‍රාදේශීය සභා නගර සභාවල තිබුණේ 1.9යි කාන්තා නියෝජනය 146 කාන්තාවන් මේ රටේ ඡන්දදායක 156 නමුත් ඔවුන් වෙනුවෙන් කතා කරන්න ක්‍රියාත්මක වෙන්න සුභ සාධනේ බලන්නට අමාත්‍යංශයක්වත් නැති වකවානුවක 125 කාන්තා නියෝජන කෝටාවක් නැති කරන්න යනවනම් ඒක මහා පරිමාණයේ අපරාධයක් කියන එක ප්‍රකාශ කරන්න අවශ්‍යයි. මොකද ඒකට හේතුව මේ රටේ කාන්තාවන් වැන්දමු කාන්තාවන් අතුරුදහන් වූවන් සිටින කාන්තාවන් ගැබිනි කාන්තාවන් මව්වරුන්ගේ විදේශ රටවල සේවය කරන කාන්තාවන්ට ඇඟලුම් කම්හල්වල සේවය කරන කාන්තාවන් වෙනුවෙන් කතා කරන්නට අද අමාත්‍යංශයක්වත් නැහැ. අමාත්‍යංශයක් නැතුව ඔවුන් තනියම අද අරගල කරනවා. ඊයේ දවසේ අපි සර්වපාක්ෂික කාන්තා එකතුවක් අපි හැදුවා. ඒ හේතුව තමයි සියලු පක්ෂවල ඉන්න කාන්තාවන් අද කියනවා අපි එකතු වුණේ නැත්තම් අපිට මේ රටේ තැනක් නැහැ අපිට හඬක් නැහැ අපිට කරන්න දෙයක් නැති වෙනවා කියලා. ඒ නිසා විශේෂයෙන් ඊයේ දවසේ පක්ෂ සියල්ලන්ගේම කාන්තාවන් එකතු වෙලා අපි විහාර මහදේවි උද්‍යානයේ අපි සාකච්ඡා කරා අපි කොහොමද ඉදිරියට යන්න ඕනි කියලා. මා දන්නවා ජනාධිපති වරණයටත් ඉදිරිපත් වෙන හේතුව තමයි ඇත්ත වශයෙන්ම මේ රටේ කාන්තාවන්ගේ හඬ නැහැ කියන්නේ කුස්සිය හඬ නැහැ දරුවන්ගේ හඬ නැහැ ස්වාමි පුරුෂයන්ගේ හඬ නැහැ හාර්ථිකයේ හඬ නැහැ ඒ වගේම නිෂ්පාදන ක්‍රියාවලියේ හඬ නැති වෙනවා අපිට කාන්තාවන් නැත්තම් අපි කිසි දවසක කියන්නේ නැහැ පිරිමින්ට වඩා අපි ඉහළයි කියලා ඒක නෙමෙයි මේ අරකලේ අපේ ප්‍රශ්න වලට විසඳුම් හොයා ගන්න නම් අපේ ප්‍රශ්න වලට උත්තර ලබා ගන්න නම් මේ රටේ පෞල් ජීවිතේ ගොඩ නගන්න නම් කාන්තාවන්ට සුදුසු තැනක් අවශ්‍යයි. ඒ සුදුසු තැන ප්‍රාදේශීය සභාව නම් පළාත් සභාව නම් පාර්ලිමේන්තුව නම් ජනාධිපති පුටුව නම් ඒක ගන්න අපි අරගල කරන්න අවශ්‍යයි. මොකද රටවල් බොහෝ දියුණු වෙච්ච රටවල් වල අද ඉහළම පුටුවල ඉන්නේ කාන්තාවෝ. හැබැයි අපි කිසිසේත්ම පුරුෂ පක්ෂය හෙලා දකින්නේ නැහැ. මොකද ඒකට හේතුව ඔවුන්වත් එක්ක අතල්ලගත්තේ නැත්නම් අපිට ගමනක් නැහැ. ඒ නිසා පවුලක් කියන්නේ පුරුෂයා කාන්තාව සහ දරුවෝ නිසා තමයි අපි කියන්නේ අපේ අතල්ල ගන්න අපිත් එක්ක එකට යන්න ගමනක් අවශ්‍යයි කියලා. Breaking.lk